සඳර සෝමේ ආපන්. එහෙමයි. උඹ ඒකිව මගෙන් බේරගත්තා. එහෙමයි. ඒ වුණත් බං ඒකි උඹෙන් උදව්වක් ඉල්ලුවා. ඒකිගේ ජීවිතේ බාර ගන්නයි කියලා. උඹට ඒක කරන්න බැරුව ගියා. මොකද උඹ තාම පොඩි එකෙක්. උඹ පොඩි වුණාට උඹ ආදරේ මහ ලොකුයි බං. මං ඔබට පොරොන්දුවක් වෙනවා. එහෙමයි. මූදු හතෙන් මෙහාට ආවොත් මං මේක උඹට මුණ ගස්සනවා, මුණ ගස්සනවාමයි. ඒක පොරොන්දුවක්. එහෙනම් ගල් මූසලයෝ දැන් ඔයා අමතක කරලා පලයන්. එහෙමයි.